ඔයාලා සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා businessminder YouTube channel එකට. අද මම මේ වීඩියෝ තුලින් ඔයාලත් එක්ක share කරගන්න බලාපොරොත්තු වෙනවා artificial intelligence එක කරා YouTube videos create කරලා ඒ හරහා කොහොමද හරියට income එකක් ගන්න කියලා. ඉතින් ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ face එක use කරලා video create කරන තැන තමන්ට තාක්ෂණික දේවල් මදිකම. වගේ තමන්ගේ voice එක use කරලා content එකක් create කරන තැන තමන්ට present කිරීමේ හැකියාව ගොඩක් අඩුයි. ඉතින් ඒ අය බය වෙන්න එපා. ඔයාලට use කරන්න පුළුවන් හොඳ method එකක් තමයි මේ AI intelligent කෙනෙක් කරා වීඩියෝ ක්‍රියේට් කරලා ඒවා YouTube එකට අප්ලෝඩ් කරලා හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඉතින් තවත් තියෙන ප්‍රශ්නයක් තමයි මේ වගේ දේවල් වලට මොනිටයිසේෂන් හම්බෙනවද? ඉතින් මොනිටයිසේෂන් හම්බුණු හොඳ කන්ටෙන්ට් කරන හොඳ ඉන්කම් එකක් ගන්න YouTube channel මේ වීඩියෝ කරා ඔයාලට පෙන්නනවා. ඉතින් මේ දේවල් ගැනත් ඔයාලට දැනගන්න පුළුවන්. ඔයාලා බය වෙන්න එපා. ඔයාලගේ voice එක නැතුව, ඔයාලගේ face එක නැතුව සුපිරම් වීඩියෝ ක්‍රියේට් කරන්න පුළුවන්. ෂෝට් වීඩියෝ වගේම ලොං වීඩියෝ ක්‍රියේට් කරන්න පුළුවන් හොඳ මෙතඩ් එකක් තමයි මම අද මේ කියලා දෙන්නේ. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි උදාහරණයකට ඔයාලට පෙන්නලා යන්න හරි කියලා හිතුණා. මේ තියෙන්නේ Dare to Do Motivation channel එකක්. ඉතින් මේ channel එක සම්පූර්ණයෙන්ම artificial intelligence වලින් create කරපු videos තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මිලියන 1.86ක subscribers ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මේක ඕස්ට්‍රියාව වලින් තමයි මේ channel එක කරගෙන යන්නේ. 523ක් videos තියෙනවා. ඉතින් අපි මේ එක වීඩියෝ එකක් බලමු. වීඩියෝ එක බලනවත් එක්කම පැහැදිලි කරන් යන්න මේගොල්ලෝ මොනවද කරන් යන්නේ කියලා. හරි. Once upon a time, in a small coastal village, embraced by majestic cliffs and caressed by the roaring sea, lived a young woman named Isabella. She possessed a deep passion. ඉතින් ඔයාලට පේනවා ඇති මේකෙදි එක පික්චර් එකක් යූස් කරගෙන ඊට පල්ලෙහෙන් සබ්ටයිටල් එක යනවා ඒත් එක්කම වොයිස් ඕවර් එකකුත් යනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ක්‍රියේට් කරන්න පුළුවන්. ඒ ක්‍රියේට් කරගත්ත උදාහරණයකට ඒ කියන්නේ මම හදාගත්ත උදාහරණයකට මම ඔයාලට පෙන්නන්නම්. ඒකිනුත් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ වගේ දේවල් ක්‍රියේට් කරලා අපිට YouTube එකේ අප්ලෝඩ් කරලා හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට පේන ඇති මේ වීඩියෝ වලට තියෙනවා සති දෙකක් ඇතුළත 16000ක් මේ වීඩියෝ එක බලලා තියෙනවා. ඉතින් මේ channel එක ගත්තාම එක පික්චර් එකක් විතර යූස් කරන්න අඩුම ගානේ වීඩියෝ එකක්වත් නැහැ. නමුත් ඒකේ පල්ලෙහා තියෙන මොටිවේෂන් ස්පීච් එක ගන්නෙ කොහොමද? ඒ වගේම අපිට අවශ්‍ය කරන කන්ටෙන්ට් එක අදාළ ඩීටේල්ස් ගන්නෙ කොහොමද? මේ විදිහට වොයිස් එකක් හදාගන්නේ කොහොමද? මේ වගේ පික්චර්ස් ගන්නෙ, වීඩියෝස් ගන්නෙ කොහොමද? ඒ සියලුම දේවල් මේ වීඩියෝ ගාන පැහැදිලි කරනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම වීඩියෝ එක ඉස්සරහටත් බලාගෙන යන්න. දැන් අපි අපේ YouTube channel එක create කරගන්න අවශ්‍ය details ටික එකතු කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිට content එකක් තියෙන්න ඕනේ. ඉතින් ඔය content එක එකිනෙක කෙනාට වෙනස් වෙන්න පුළුවන්. සමහර අය gossip ගැන, අලුත් news ගැන, ඒ වගේම ලෝකයේ සිදුවන වෙනත් දේවල් ගැන, ඒ වගේ ඕනම topic එකක් යටතේ ඔයාලට details හොයාගන්න පුළුවන්. ඉතින් details හොයාගන්න පුළුවන් අපිට Google එකේ ඒ වගේ වෙනත් method use කරලා details ටික එකතු කරගන්න පුළුවන්. නමුත් මම අද වීඩියෝ එකෙන් කියලා දෙනවා ඔයාලට සුපිරිම method එකක්. AI information ගන්න පුළුවන් මේ Chatgpt ගැන. ඉතින් ගොඩක් අය මේ method එක ගැන දන්නවා. educational කරන අය වගේම YouTube content කරන අය ගොඩක්ම use කරනවා මේ method එක. ඔයාලට අවශ්‍ය කරන සියලුම link ටික description එකේ දාලා තියෙනවා. description එක අනිවාර්යයෙන්ම බලන්න. ඔයාලට කෙනෙක්ට හොයාගන්න බැයි නම් මේ තියෙන තැන් ටික description එකේ link ටික එකිනෙක පිළිවෙලට හදලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඒ link හරහා ගිහලා ඔයාලට මේ දේ create කරගන්න පුළුවන්. ඉතින් Chatgpt account එකක් ඔයාලා create කරගන්න ඕනේ. මේක හරිම ලේසි. කීයක්වත් අපි රුපියලක්වත් යන්නේ email එක use කරලා account එක create කරගන්න. create කරලා මෙන්න මේ විදියට අපිට සරලවම use කරගන්න පුළුවන්. හරි. ඉතින් මම අද උදාහරණ විදියට ගන්නේ polar bear. ඉතින් polar bear ගැන විස්තර වගේක් අපි Chatgpt එකෙන් අහලා බලමු. ඔයාලට කැමති විස්තරයක් මේ Chatgpt එකෙන් අහලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න මම Chatgpt එකෙන් අහන්න යන්නේ write essay about polar bear 250 words. ඉතින් අපි වාක්‍ය 250ක් ඉන්නවා polar bear ගැන. අපි ඒක බලමු කොයි වගේ ඩීටේල්ස් ටිකක්ද මෙයා දෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති AI කෙනෙක් විසින් මෙන්න මේ විදිහේ ඩීටේල්ස් ටිකක් ජෙනරේට් කරන් යනවා. ඉතින් මේ ජෙනරේට් කරන දේවල් ඔයාලා පොඩ්ඩක් කියවලා බලන්න. ඔයාලා බලාපොරොත්තු වෙන විදිහට මේ දේවල් ටික තියෙනවද කියලා. ඉතින් ගොඩක් හොඳ ක්‍රමයක් මෙන්න මේ දේ එක වාක්‍ය කීපයකින් අපිට ලොකු කන්ටෙන්ට් එකක් හදාගන්න පුළුවන්. ඉතින් අපි Chatgpt හරහා හදාගත්ත මේ ටෙක්ස්ට් එක
අපි හදාගත්ත මේ කටෙන් එක දැන් වොයිස්සෝ එකක් බවට පත්කන්න ඉතින් වොයිස්සෝ එකක් බවට පත්කන්න අපි හදාගන්නවා ප්ලේස්ට කවුන්් එක ති ප්ලේස්ට කවුන්ටක් වාලගේ ඉමේල් එක යස් කල හදාගන්න මං ඒවට අවශ්‍ය කන ලින්ක් සියල්ලම් පල්ල අදාලා දෙනවා අපිට මේ දේවල් නොමිලීම කරගන්න පුළුවන් තින් ප්ලේස්ට කවුන්ට එකදී වචන 5000 කැනග අපිට ප්‍රීවර්ෂණයක් ඇතේ දෙනවා 5000 පස්ස අපි ප්‍රමියම් වර්ෂණයක් ගන්න ඉතින් වල බයවෙන්න එපා ඔය වෙනත් ඊමේල් එකක් යස් කරලා 5000 පස්සේ එකකවුන්ට එක හදන්න තියගෙත් ප්‍රමියම් වර්ෂණ එකට යන්නතු ෆ්‍රීවර්ෂණ එකම කරගෙන යන්න පුළුවන් තින් දැම් ප්ලේස්ට කවුන්ට එකට මේ විදියට ලොගින් වුණහම මේ වගේ ඉන්ටර්ෆේසයක් කාලට පෙන්න්නනවා මෙතන කොනේම තිනෝ ක්‍රියට් නිව් ෆයිල් කියලා අන්න එතන සිලෙක් කරන්න එතන සිලෙක්කාඩ පස්ස මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්න්නනවා මෙතන් තිනොන් ලැරී කියලා ඒවාගේම එකයික්කල් තිනො එකන්නේ අපේ වාක්‍යන ස්පීන්් එක බොයිස්සෝක ස්පීන්් එක ඒත් එක්කම් පල්ලයාදින ඕඩියෝ කියල මෙන්න මේ වගේ තැනක් එතන්දිවාට පුළුවන් මේ බොයිස්ස එක පොඩි අජස්මටයක් කරගන්න පුළුවන් ඉතින් ඔයාලට මේල් වොයිස් එකක් ඕනනම් ලැරීගේ වොයිස් එක තියාගන්න පුළුවන් එහෙම නැතුව ෆීමේල් වොයිස් එකක් ඕනනම් ලැරී උඩ ක්ලික් කරන්න මේ විදියට ලැරී උඩ ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන තියෙනවා ෆීමේල් වොයිසස් වගේක්. ඉතින් මම මෙතන ලැරීගේ වොයිස් එකම තියාගන්නවා. ඊට පස්සේ අපි ChatGPT යටතේ හදාගත්ත මේ කන්ටෙන්ට් එක කොපි කරලා පේස්ට් කරගන්නවා ප්ලේස්ට් එකට. ඉතින් ප්ලේස්ට් එකට කොපි කරගත්තා මෙන්න මේ විදිහේ පැරග්‍රාෆ් විදියට තමයි අපේ ඕඩියෝ එක හැදෙන්නේ එක වොයිස් ඕවර් එක හැදෙන්නේ අපිට පුළුවන් දැන් මේකට අවශ්‍ය කරන මේ ටෙක්ස්ට් එකට අවශ්‍ය කරන වොයිස් ඕවර් එක ජෙනරේට් කරගන්න මෙන්න මෙතන තියෙනවා ජෙනරේට් ඕල් පැරග්‍රාෆ් කියලා ඒක සිලෙක්ට් කරාම මේ සේරටම අදාළව වොයිස් ඕවර් එක ක්‍රියේට් වෙනවා ඉතින් මේ විදියට මිනිත්තු කීපයක් ගියාට පස්සේ ඔයාගේ වොයිස් ඕවර් එක දැන් ක්‍රියේට් වෙලා තියෙනවා ඉතින් පල්ලෙහා ඕඩියෝ කියන තැන දම් පාඩින් මෙන්න මේ විදිහට ඕඩියෝ එක හැදලා තියෙනවා ඉතින් ඔයාලට පොඩි ඇඩ්ජස්ට්මන්ට් කරලා ඒක අතර ගැප් එකක් වුණත් හදාගන්න පුළුවන් හරි ඊට පස්සේ අපි මේ හදාගත්ත වොයිස් ඕවර් එක ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා බලමු. මෙන්න මේ කොනේම තියෙනවා එක්ස්පෝර්ට් කියලා. එක්ස්පෝර්ට් කියන දන ක්ලික් කරාට පස්සේ අපිට ඔප්ෂන් දෙකක් දෙනවා. එකක් තමයි අපිට පැරග්‍රාෆ් එකෙන් පැරග්‍රාෆ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නැත්නම් පැරග්‍රාෆ් දැන් මෙතන පැරග්‍රාෆ් හතරක් තියෙනවා. ඒ පැරග්‍රාෆ් එක එකම ඔඩියෝ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන් තෝරගන්නවා සිංගල් ඔඩියෝ ෆයිල් එකක් විදිහට මේක ඩවුන්ලෝඩ් කරනවා. ඔන්න ඔය විදිහ තමයි ප්ලේස්ට යටතේ අපේ වොයිස් ඕවර් එක ක්‍රියේට් කරගන්න ටෙක්ස්ට් එකක් දීලා ඒ වගේම ඩවුන්ලෝඩ් කරගන්නෙත් මෙන්න මේ වගේ මෙතඩ් එකකට. ඉතින් අපි බලමු දැන් අපි හදාගත්ත වොයිස් ඕවර් එකට කොහොමද ෆොටෝස් ඒ වගේම වීඩියෝ සෙට් කරලා අපේ වීඩියෝ එක කම්ප්ලීට් කරගන්න කියලා. දැන් ඔයාලට තියෙන්නේ ඔයාලා හදාගත්ත වොයිස් ඕවර් එක ඇඩ් කරලා ඒකට ෆොටෝස් වීඩියෝ සෙට් කරලා වීඩියෝ එක හදන්න. ඉතින් වීඩියෝ එකට හදන්න මම යූස් කරන්නේ Canva එක. කැන්ම එක නැතු ආල්ඩ යස් කන පුලා වෙනම සොෆ්ටස් තින වීඩියෝ එඩින් සොෆ්ටය එකක් යස් කරනත් මේ කරන්න පුළුවන් තින් ම හැමෝටම කරන්න පුලන් ලේසිම ක්‍රමයක් ගැන්තම ඇදම ගේන්නේ එතමයි කැන්ව එක හරහ වීඩියෝ ක්‍රේට් කාන යන්නේ දින් කැන්ව එක කවුන්ට එක කනිවාරයම ක්‍රේට් කරගන්න ඊට පස්සේ කවන්ට ලොගින් වාට පස මෙන මේ වගේ ඉන්ටෆේස් ඇත්තමයි කැන්වගේ පෙන්න්නන්නේ කැන්ව එක මෙතන බායක තියෙනවා ඩොක්ස් වයිඩබෝඩ් ප්‍රසන්ටේෂන් සෝශල් මීඩිය වීඩියෝස් කියලා අන්නේ වීඩියෝස් කියන්තන කලික් කරන්න ඒක කලික්කාඩ පස වීඩියෝ මොබයිල් වීඩියෝ ෆේස්බුක් වීඩියෝ ඔන්න විදිර තියෙනවා පල්ලයාම තියෙනවා මෙතන YouTube වීඩියෝ කියලා අන්න එතන සිලෙක්් කරන්න එතන සිලෙක්කාඩ පස්සේ YouTube වීඩියෝ හදන්න අදාළගන්න ටෙම්පලේට් එක ඕපන් වෙනවා එතනින් ගේල තම අපි වීඩියෝ එක ක්‍රියේට් කරන්න යන්නේ ඉතින් මේ වීඩියෝ ක්‍රියේට් කරන්න අවශ්‍ය වීඩියෝස් ටික අපි දැන් කොහෙන්ද ගන්න කියලා බලමු. ඉතින් Canva එක හරහා Canva එක ඇතුලින් වුණත් අපිට වීඩියෝස් ටික ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට Canva Pro එක සල්ලි දීලා ගන්න පුළුවන් නම් ඔයාලට ගොඩක් හොඳයි. මාසෙක $7ක් වගේ ප්‍රමාණයක් තමයි යන්නේ. Canva එක හරහා දිගටම වැඩ කරනවා නම් ඔයාලට සුවීම දෙයක් කරගන්න පුළුවන් Canva එක හරහා. එහෙම නැතුව අපිට ගන්න පුළුවන් තවත් සයිට් කීපයක් තියෙනවා. Pixabay Pixel Video කියලා ඉතින් මම මේ සියල්ලම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඔයාලා ඒ හරහා ගිහිල්ලා වුණත් ෆ්‍රී වර්ෂන් එක යටතේ ඒකෙත් තියෙනවා සල්ලි දීලා ගන්න. ෆ්‍රී වර්ෂන් එක යටතේ ගන්න පුළුවන් Pixabay Pixel Video ඒ වගේම Canva එක ඇතුලෙන් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන Canva Pro එක ඇඩ් කරන් තිනවා. ඉතින් මම වීඩියෝස් දෙක Canva Pro සල්ලි දෙන්නේ නැතුව Canva Pro එක ඇඩ් කරගන්න පුළුවන් කියලා හිම එකක් හරි try කරලා බලන්න Canva Pro එක ඇඩ් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මම නම් සල්ලි දීලා මෙතන ආන් තින්නේ Canva Pro එක. ඒ හරහා මට වීඩියෝස් ටික Canva Pro එක ඇතුලෙන්ම ගන්න පුළුවන්. හරි. දැන් මම කරන්න යන්නේ පොල බෑයකට අදාළව වීඩියෝ එක ක්‍රියේට් කරන්න. ඉතින් මෙතනදී ෆොටෝස් ටිකුයි වීඩියෝස් ටිකුයි ඇඩ් කරලා මම ඔයාලට පෙන්නන්නම් කොහොමද හදාගන්නේ කියලා. හරි. ඉතින් මෙතන මම ටයිප් කරනවා. මෙතන අපිට ඇතුළෙම Canva එක ඇතුළෙම සර්ච් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා වීඩියෝ වෙනම
ඩවුලෝඩ් කරන් තියෙනවා නම් ඒ ඩවුන්ලෝඩ් මෙන්න මෙතන අප්ලෝඩ් හරහා ගිහිල්ලා අප්ලෝඩ් කරගන්න පුළුවන් අවශ්‍ය කරන ෆයිල් ටික. හරි මම මේක ඇතුළෙන්ම ගන්නවා දැන් මෙන්න මේ විදියට ඉමේජ් වගේ ෆොටෝස් ටිකක් මම ඇඩ් කරන් යනවා. ෆොටෝස් 4-5ක් ඇඩ් කරන් යනවා. ඉතින් මේක ලොකු වෙලාවක් යනවා මේක හදන්න සාමාන්‍ය ටික වෙලාවක් යනවා. මම මෙතන උදාහරණ විදියට තමයි ඔයාලට මේක පෙන්නගෙන යන්නේ. හරි. මෙන්න මේ විදියට ෆොටෝස් ටිකක් මම ඇඩ් කරගෙන යනවා. ඉතින් Canva එකේදී ෆ්‍රී මෙතඩ් එක යටතේ ෆොටෝස් ගන්න පුළුවන්. මෙන්න මෙතන සුපිරිම් ෆොටෝස් ටික වෙන්නනේ ප්‍රෝ version එක යටතේ ඔයාලට පේනවා. ඉතින් මේ වීඩියෝ එක උඩ ක්ලික් කරාම මෙන්න මේ ප්‍රෝ කියලා තියෙනවා. ඉතින් ප්‍රෝ එක යටතේ තමයි හොඳ වීඩියෝස් ටිකක් තියෙන්නේ. පුළුවන් නම් මේ කන්ටෙන්ට් දිගටම ඔයාලා ක්‍රියේට් කරනවා. $7ක් දීලා ගත්තත් පාඩු නැත්තම් මම වීඩියෝස් දෙකක් දිනවා ෆ්‍රී ගන්න පුළුවන් කියලා. එහෙම දෙයක් යූස් කළා හරි Canva එක යූස් කරන්න පුළුවන් නම් අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. හරි මම මෙතන ඇඩ් කරගත්තේ ෆොටෝස් වගේක්. ඉතින් ඔයාලා කැමති නම් වීඩියෝස් ටිකක් ඇඩ් කරගන්න පුළුවන් ඔයාලගේ අදාළ කන්ටෙන්ට් එකට. දැන් මම අප්ලෝඩ් කරන්න යනවා මෙතනට අර අපි ඩවුන්ලෝඩ් කරගත්ත ප්ලේලිස්ට් එකකින් හදාගත්ත ඔඩියෝ එක මෙතනට ඇඩ් කරගන්න යනවා. දැන් මෙන්න මේ විදියට ෆොටෝස් ටික ඇඩ් කරලා තිනවා. ඉතින් ඔයාලට කැමති නම් තව වීඩියෝස් ටිකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ එක ලේසි වෙන තමයි මෙතන ෆොටෝස් ටිකක් ඇඩ් කරලා තින්නේ. දැන් මේකට අපි ප්ලේලිස්ට් හරහා හදාගත්ත ඔඩියෝ එක ඇඩ් කරමු. ඔඩියෝ එක ඇඩ් කරලා පස්සේ පොඩ්ඩක් මේක ප්‍රිවිව් එකක් බලමු. ඉතින් ඔයාලා මේක හොඳට එඩිට් කරගන්න. Canva සම්බන්ධයෙන් ඕන තරම් වීඩියෝ YouTube එකේ තියෙනවා. ඉතින් ඒවා ප්‍රැක්ටිස් කරලා ඉවරලා හොඳ වීඩියෝ එකක් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන්. Nature needed their hemisphere. These majestic giants are well adapted to survive in some of the coldest, harshest environments on Earth. Polar bears are the largest. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සන වොයිස් එකක් එක්ක අපිට ලස්සනට ෆොටෝස් ටික ඇඩ් කරලා වීඩියෝස් ටික ඇඩ් කරලා සුපිරිම් වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. දැන් මේකට අපි ඇඩ් කරගන්න ඕනේ සබ්ටයිටල් එකක්. ඉතින් සබ්ටයිටල් එක ඇඩ් කරගන්න වෙනම ටූල් එකක් තියෙනවා Vid.io කියලා. ඉතින් මම ඒකත් ඔයාලට පෙන්නන්නම්. ඒක හරහා අපිට එක ක්ලික් එකකින් මේ වීඩියෝ එක පුරාටම අවශ්‍ය කරන සබ්ටයිටල් එක ලැන්ග්වේජස් ගොඩක් යටතේ ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් කැමති නම් ඉංග්‍රීසි නැත් ඒ වගේ භාෂා කීපයක්ම තියෙනවා. හොඳ සබ්ටයිටල් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ හදාගත්ත වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්න යමු. මෙන්න මේ කොනේම තියෙනවා ෂෙයා කියලා. ෂෙයා කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඉතින් ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදියට අපි හදාගත්ත වීඩියෝ ක්ලිප් එක ඩවුන්ලෝඩ් වෙනවා. අපි දැන් හදාගත්ත වීඩියෝ එක වීඩ් එකට ඇඩ් කරමු. ඉතින් Vid.io එකෙන් වෙන්නේ ඔයාලට පුළුවන් මේක අර Canva එකේ වගේම එඩිට් එකක් විදිහට යූස් කරන්න. දැන් මේක මම යූස් කරන්නේ සබ්ටයිටල් ටික ඇඩ් කරගන්න. මෙන්න මේ විදිහට වීඩ් එකේ account එකක් ඔයාලා අනිවාර්යයෙන්ම ක්‍රියේට් කරගන්න. ක්‍රියේට් කරලා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලා එන්නේ. ඉතින් මේ හදාගත්ත වීඩියෝස් කීපයකුත් තියෙනවා මෙතන ඔයාලට පේනවා ඇති. මෙතන new video කියලා තියෙනවා. new video කියන තැන ක්ලික් කරලා ඔයාලට පුළුවන් දැන් ඔයා හදාගත්ත වීඩියෝ එක මෙතනට අප්ලෝඩ් කරන්න. හරි. දැන් මෙන්න මේ විදිහට new project කියලා සිලෙක්ට් කරලා මෙතනට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට වීඩියෝ එක දැන් මම හදාගත්ත වීඩියෝ එක මෙතනට අප්ලෝඩ් කරනවා. ඉතින් මේ සියලුම දේවල් කරන්න ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඕනේ. අපිට වීඩ් එකෙත් කිසිම ගාණක් ගෙවන්න නැතුව මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වීඩියෝ එක ඇඩ් කරගත්තට පස්සේ පල්ලෙහා අප්ලෝඩ් වෙන ටයිම් එකක් යනවා. මේ තින්නේ අප්ලෝඩ් වෙන යන ටයිම් එක. ඒ ටයිම් එක අවසන් වුණාට පස්සේ අපි අනිවාර්යයෙන්ම සබ්ටයිටල් එක ඇඩ් කරමු. නැත්නම් වීඩ් එකත් හොඳ එඩිට් කරන්න පුළුවන් සුපිරිම අර Canva ගේම මෙතඩ් එකක් ඔයාලා පුළුවන් නම් වීඩ් එක හරහා අර ෆොටෝස් ටික ඩවුන්ලෝඩ් කරගෙන වීඩියෝස් ටික ඩවුන්ලෝඩ් කරගෙන ඔයාගේ ලැප්ටොප් එකට ඒක වෙනම ෆෝල්ඩර් එකකට දාගෙන වීඩ් එක හරහා වුණත් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මම Canva එක හරහා ක්‍රියේට් කරේ. Canva එක හරහා මම Canva Pro එක අරන් තියෙන නිසා අපිට ෆොටෝස් ටික වීඩියෝස් ටික ඉක්මනින් මෙතන ගන්න පුළුවන් නිසා. ඉතින් ඔයාලා කැමති මෙතඩ් දෙකම යූස් කරන්න පුළුවන්. මේ වීඩ් එක හරහාත් පුළුවන් Canva එක හරහාත් පුළුවන්. ඉතින් මම මෙතනදී වීඩ් එක යූස් කරන්නේ මේ මං හදාගත්ත වීඩියෝ එකට සබ්ටයිටල් එකක් ඇඩ් කරගන්න. හරි වීඩියෝ එක සම්පූර්ණයෙන්ම අප්ලෝඩ් වෙලා ඉවරයි. දැන් අපි සබ්ටයිටල් එක ඇඩ් කරන්න යන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා මීඩියා ඔඩියෝ සබ්ටයිටල් කියලා කොටසක්. අන්නේ සබ්ටයිටල් කියන එක සිලෙක්ට් කරන්න. සබ්ටයිටල් තැන සිලෙක්ට් කරලා පස්සේ මෙන්න මෙතන කොටස් කීපයක් තියෙනවා. මෙතන අපිට මැනුවලි මේ සබ්ටයිටල් එක ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කිව්වා එක බටන් එකකින් අපිට මේ වීඩියෝ එක පුරාටම සබ්ටයිටල් එක ලස්සනට ඇඩ් කරගන්න පුළුවන් කියලා. එතන තියෙනවා automatically generate subtitle කියලා තියෙනවා. අන්න එතන සිලෙක්ට් කරාම පළවෙනිට තියෙන එක සිලෙක්ට් කරලා පස්සේ
මෙන්න මේදි ලැංග්වේජ් එක අහනවා. අපි පොඩ්ඩක් ලැංග්වේජ් ගැන බලමු. ලැංග්වේජ් කීපයක්ම මෙතන තියෙනවා. සබ්ටයිටල් එක ඇඩ් කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන ලැංග්වේජ් කීපයක්ම තියෙනවා. හරි. මෙතන සිංහල කිව්වට සිංහල ඇඩ් කරගන්න බෑ. වෙනත් ලැංග්වේජ් ඕන තරමක් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඉංග්‍රීසි කියන එක දැන් අපිට අවශ්‍ය කරන්නේ. ඊට පස්සේ ක්‍රියේට් කියන එක ක්ලික් කරනවා. ක්‍රියේට් කියන එක ක්ලික් කරලා පස්සේ පොඩි වෙලාවක් ටයිම් එකක් යනවා. ටයිම් එක ගියාට පස්සේ මේ වීඩියෝ එකට අදාළව සබ්ටයිටල් එක පල්ලෙහාන් ජෙනරේට් වෙනවා. හරි ඔන්න සබ්ටයිටල් එක ඇඩ් වෙලා තිනවා. ඇඩ් වෙච්ච සබ්ටයිටල් එකත් එක්ක අපි ප්‍රිවිව් එකක් බලමු. හරිම තැනද මේ සබ්ටයිටල් එක යන්නේ කියලා. ඉතින් ඔය සබ්ටයිටල් එකේ ස්ටයිල් එක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා ස්ටයිල් කියලා. ඔයා කැමති විදිහකට ස්ටයිල් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඒ ඔප්ෂන් එක ගිහලා බලන්න. මම වැඩිදුර මෙතන විස්තර පෙන්නන්නේ නැහැ. අපි බලමු මේකේ ප්‍රිවිව් එකක්. ඉතින් ඔයාලා මේකට අවශ්‍ය කරන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් ඇඩ් කරගන්න. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ගද්දි non copyright බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ගන්න ඕනතර YouTube එකේ non copyright audio තියෙනවා. ඉන් එකක් ඇඩ් කරගන්න. හරි. මෙන්න මේ විදිහට අපි මේකේ ප්‍රිවිව් එකක් බලමු. ඉතින් ඔයාලට පේන ඇති මම සබ්ටයිටල් එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන් කියලා. එක ඕන මෙතඩ් එකක් විදිහට සබ්ටයිටල් එක මේකට ඇඩ් කරගන්න පුළුවන්. නැත්නම් ඔටෝමැටිකලි එන සබ්ටයිටල් එකක් තියෙන එකත් හොඳයි. ඒක ටෙක්ස්ට් එක පොඩි කරගන්න පුළුවන්. මිඩල් එකට දෙන්න ඕනේ ලෙෆ්ට් එකද රයිට් එකටද ඕන තරමක් ඔයාලට සබ්ටයිටල් තියෙන පැති උනත් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සන සබ්ටයිටල් එකක් පල්ලෙහාන් ඇඩ් වෙලා තිනවා. සබ්ටයිටල් එක ඇඩ් කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට මේ සබ්ටයිටල් එක තැනින් තැනට වෙනස් කරන්න උනත් පුළුවන්. ඊට පස්සේ ඒ සියලුම දේවල් ඉවරුණාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඩන් කියලා. ඩන් කියන එක ක්ලික් කරන්න. ඩන් කියන එක ක්ලික් කරලා පස්සේ එක්ස්පෝර්ට් වීඩියෝ කියලා එනවා. ඉතින් මෙතනදී පොඩි ප්‍රශ්නයක් වෙනවා. වීඩියෝ IO එකේ වෝටර්මාර්ක් එක මෙතනට එනවා. ඉතින් ඒක මකා ගන්න ඔයාලට මොන හරි ටූල් එකක් තියෙනවා. වෙනම software එකක් මොකක් කරලා තියෙනවා නම් එහෙම අපිට ඒක මකා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම නම් subscribe sticker එකක් ඇඩ් කරනවා. ඊට පස්සේ අපිට කිසිම ප්‍රශ්න නැතුව මේක හරියටම හදාගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ වලින් සබ්ටයිටල් එකක් ඇඩ් කරලා සම්පූර්ණයෙන්ම වීඩියෝ එක කම්ප්ලීට් කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා කියලා. මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත්ම වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙමු. එහෙනම් අපි